ජීවිතයේ එක්තරා සන්ධිස්ථානයකදී මට තේරුණා මනුෂ්‍යයෙක් වුණහම එක් එක් මංසන්තිවලදී ඒ වෙනස්කම් වුණේ නැත්තම් වටිනා මිනිහෙක් වෙන්න බැහැ කියලා. අපි වයස අවුරුදු 20 කරන වැඩ 30 කරන්න බැහැනේ. වයස අවුරුදු 30 කරන වැඩ අවුරුදු 40 කරන්න බැහැ. ඒ වගේ වෙනස්කම් වුණේ නැත්තම් මනුස්සෙක් විදිහට වැඩක් නැහැ කියලා මට සිතුණා. ඒ නිසා ඒ කාලවලදී වෙනස්කම් වලට මුහුණ දෙන්න ඕනේ කියලා මට සිතුණා. මම විවාහ වුණාට පස්සෙත් කාලයක් මේ ක්ෂේත්‍රයේ හිටියා. ඊට පස්සේ දැන් මේ ක්ෂේත්‍රෙන් අයින් වෙලා වෙලාව හරියටම කියලා අයින් වෙන්න වෙලාව හරියටම හරි කියලා මට සිතුණා. ඒ වගේම මම අදහන ආගමට අනුව රඟපෑම අනුමැතියක් තියෙනවද නැද්ද කියලා පොඩි ගැටලුවකුත් මතු වුණා. ඒ හැමදේම නිසා මම සිනමාවට ආයුබෝවන් කිව්වා. ඒ තීරණේ ගණිතය ඇත්තටම දුකක් හිතුනේ නැද්ද? සත්තකින්ම ලොකු දුකක් ඇති වුණා. නමුත් මුලින් කියපු හේතුන් නිසා මේ තීරණේ මම ගත යුතුමයි කියලා මට සිතුණා. ඒ නිසා ඒ තීරණේ ගන්නම මට සිදු වුණා. නළුවෙක් වෙන්න හීන දැක්කේ කුඩා කාලෙදිමද? පුංචි කාලෙදිම නෙමේ. මම මුලින්ම ඉගෙන ගත්තේ බදුල්ල ධර්මදූත විද්‍යාලයෙන්. පස්වෙනි පන්තියේදී මම ගම්පහ සහිරා විද්‍යාලයට ඇතුල් වුණා. ඉස්කෝලේ යන කාලේ ෆිල්ම්ස් බලන එක වැඩි වුණා. ඒකෙන් ආසාව ඇති වුණා. ඒ ආසාව ඉෂ්ට කරගන්න ගොඩක් උත්සාහ ගත්තා. රටේ හිටපු නොයෙක් අය මුණ ගැහුණා. වැඩක් උනේ නැහැ. ඒ උත්සාහය සාර්ථක කරගන්න ජීවිතේ මම ලොකු කට්ටක් කෑවා. පොඩි කාලේ ඉඳන් කෙටි කතා කතාන්දර ලිවීමට කියවීමට මගේ ආසාවක් තිබුණා. ඒ නිසා සිනමා නළුවෙක් වෙන්න දඟලන දැඟලිලට වඩා වේදිකා නාට්‍යයකට සම්බන්ධ වෙන්න ඕනේ කියලා මට හිතුණා. ඒ වෙනුවෙන් මම කීප දෙනෙක් මුණ ගැසුණා. ඒවත් හරි ගියේ නැහැ. ඊට පස්සේ මම අඳුරන කෙනෙක් මාර්ගයෙන් දෙමළ වේදිකා නාට්‍ය අධ්‍යක්ෂකවරයෙක් මුණ ගැහිලා ඒකට සම්බන්ධ වුණා. මට දෙමළ කතා කරන්න පුළුවන් වුණාට දෙමළ ලියන්න කියවන්න මම දන්නේ නැහැ. ඒ නිසා ඒ සම්පූර්ණ පිටපත මට සිංහලෙන් ලියාගෙන තමයි වේදිකා නාට්‍ය පුරුදු වුණේ. ඒකත් ලේසි වුණේ නැහැ. මංගල දර්ශනය බලපු බොහෝ දෙනා මගේ රංගනය බොහෝ අගය කළා. ඒ කියන්නේ රංගනයට ශෂීගේ තිබුණු ආසාව තවත් වැඩි වුණා. ඔවුනේ. හැබැයි ටික දවසකට පස්සේ ඒ දෙමළ නාට්‍යෙන් මම ආයුබෝවන් කිව්වා. ඒ වෙද්දි මට තිබුණ ලිවීමේ හැකියාව ප්‍රයෝජනයට ගන්න ඕනේ කියලා හිතලා මම වේදිකා නාට්‍ය පිටපත් ලියන්න හිතුණා. හැබැයි ඒ වෙද්දි මම වේදිකා නාට්‍ය නරඹලා තිබුණේ නැහැ. ඒ නිසා පිටපත ලියන එක පැත්තකට දාලා මම වේදිකා නාට්‍ය දෙක තුනක් හොඳට බැලුවා. ඊට පස්සේ මම වේදිකා නාට්‍ය ලිව්වා. මගේ යාළුවෝ කට්ටියකුත් සෙට් කරගෙන මම ඒක වේදිකා ගත කළා. ඒකෙන් රංගනයට තිබුණ ආසාව තවත් වැඩි වුණා. වේදිකා නාට්‍ය කරපු ශෂි සිනමාවට සම්බන්ධ වුණේ කොහොමද? මගේ මේ සහජාත නාට්‍ය වේදිකා ගත කරලා ෂෝ 10ක් විතර පෙන්වද්දී ප්‍රධාන නිලිය කසාද බැන්නා. ඉතින් නිලියක් නැහැ. ඔය අතරදී මගේ යාළුවෙක් අනෝජා වීරසිංහට මේ චරිතයට යෝජනා කළා. අනෝජාත් අපේ ආධුනික වැඩේට කැමති වුණා. සහදාත ෂෝ 50ක් විතර කළා. ඔය අතරදී මායි අනෝජයි ෆිල්ම් එකක් කරමුද කියලා කතා කරගත්තා. හැබැයි ෆිල්ම් එක කරන්න අපේ අතේ සල්ලි තිබුණේ නැහැ. ශෂි ඒ මුදල් හොයාගත්තේ කොහොමද? ඔය කාලෙදී මගේ තාත්තා රැකියාව කළේ ඩුබායි වල. තාත්තා කීප වතාවක්ම මට ඒ රටේ රැකියාවකට එන්න කියලා කතා කළාට රඟපාන්න තිබුණ පිස්සුව නිසා මම ඒවට ගියේ නැහැ. එක හේතු කාරණා කියලා මම හැමදාම කල් දැම්මා. මේ වැඩේ ඔළුවට වැටෙන ගමම තාත්තට මම එන්න ලෑස්ති කියලා ලියුමක් යවුවා. ඊට පස්සේ මම අවුරුදු දෙකක් පිටරටින් ඉඳලා බොහොම පරිස්සමින් සල්ලි ටික ඉතුරු කරගෙන ලංකාවට ආවා. අනුත සල්ලි ටික එකතු කරලා තිබුණා. ඊට පස්සේ අපි දෙන්න එකතු වෙලා ඔබට දිවුරා කියන්නම් චිත්‍රපටේ නිෂ්පාදනය කළා. ඒක අධ්‍යක්ෂණය කළේ සුනිල් සෝමපීරිස්. ශෂි විජේන්ද්‍ර කියන සිනමාව සඳහා හදාගත්තු නමක්. මම වේදිකා නාට්‍යවල රඟපාද්දී ශෂි ක්වෙන්ටස්. හැබැයි මගේ සැබෑ නම වෙන්නේ අවුස් හනිෆා. දැනුත් යාළුවෝ ශෂි කියනවා. සමහරු අවුස් කියනවා. දැන් ඒ දෙකම එකයි. අපි ශෂිගේ විවාහය හා දරුවන් ගැනත් පොඩ්ඩක් කතා කරමු. මගේ විවාහය සිදු වුණේ 1996 වසරදී. ශහිනා මගේ රසිකාවියක්. එයා දවසක් මාව මුණ ගැසුණා. මට ඇයව හිතට ඇල්ලුවා. අපි අතරින් පතර කතා කළා. ටික කාලයකට පස්සේ මම අපි බඳිමුද කියලා ඇහුවා. එයා ටික කාලයක් මගෙන් ඉල්ලුවා. ඒ කාලේ මම බලාගෙන හිටියා. එක දවසක් මම දැන් ලෑස්ති, මම කැමතියි කියලා කිව්වා. දැන් අපිට දරුවෝ 5 දෙනයි. කොල්ලෝ 4යි, එක කෙල්ලයි. ශෂි රඟපාපු ඒ කාලේ ගැන හිතද්දී ඇත්තටම මොකද දැන් හිතෙන්නේ? ඇත්තටම ඒ කාලේ සුන්දරයි. නමුත් අද ඒ ගැන හිතනකොට අපිට හිතන දෙයක් තමයි එහෙම තැනක්ද කියලා, එහෙමත් තැනක්ද කියලා. ඒ ගොඩක් කාලේ මහන්සි වුණා, ලොකු කට්ටක් කෑවා, බොහෝ දෙනෙක්ගේ ආදරය දිනාගත්තා, බොහෝ චිත්‍රපටවල පෙම්වතා වුණා. ආයෙත් කලාවට සම්බන්ධ වෙන්න හිතන්නේ නැද්ද? ඒ සුන්දරකම මම දැක්කේ මට අවුරුදු 25 දී. දැන් මට එහෙම හිතන්න බැහැ. දැන් මට ඒවට සම්බන්ධ වෙන්න අතුරු ප්‍රශ්නයක් තියෙනවා. මොන විදිහට අපි ජීවත් වුණත්
ජීවිතය අගබාධයේදී විශේෂයෙන්ම දරුවන් හම්බ වුණාම දරුවන්ට ආදර්ශමත් විදිහට ජීවත් වෙන්න ඕනේ. ඒ නිසා දැන් කලාවට සම්බන්ධ වෙන්න මගේ හිතේ ඉඩක් නැහැ. ශෂි මේ වෙනකොට ව්‍යාපාරිකයෙක්. ඔව්, ඒ ගැන කිසි අවුලක් නැහැ. කලාවට ආයුබෝවන් කිවට පස්සේ ටික කාලයක් මම වෙනම ඉන්න ඕන වුණා. ඒ දවස්වල මම වයික් කාලේ ඉස්සෝ ෆාම් එකක් කළා. ඒක සාර්ථක වුණා. ඊට පස්සේ ඒ ව්‍යාපාරය අතහැරලා මම මාතලේට ඇවිත් තයිල් ව්‍යාපාරයක් ආරම්භ කළා. දැන් ඉතින් හෙමීට එම ව්‍යාපාරය කරගෙන යනවා.